through YouTube channel එකට ඔයගලන්ව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ගොඩ දවසකින් තමයි මම ඔයගලන්ව හම්බ වෙන්නේ. ඉතින් හරි චූටි වීඩියෝ එකක් කරන්න හිතුවා. ගොඩ දවසකින් ඔයගලෝ හම්බ වෙන නිසා. ඉතින් පහුගිය දවස්වල මම වීඩියෝස් ඔයගලන්ට අරන් ආවේ නැහැ. ඉතින් මාව දන්න අඳුරන අය නම් ගොඩක් දෙනෙක් ඇහුවා ඇයි වීඩියෝස් ගෙනාවේ නැත්තේ කියලා. ඒ වගේම කීප දෙනෙක් කමෙන්ට් කරලා තහලා තිබුණා ඇයි වීඩියෝස් අරන් එන්නේ නැද්ද කියලා. ඉතින් මම හිතුවා මේ වගේ පුංචි වීඩියෝ එකක් අරන් එන්න ඔයගලන්ට ඇයි මං වීඩියෝ කරේ නැත්තේ කියලා. ඉතින් අපි දන්නවා අපේ රට ආර්ථික, දේශපාලනික, සමාජීය මේ කියන හැම ශාස්ත්‍රයකම ඇති වෙලා තිබුණු ගැටලුකාරී තත්වයකට මුහුණ පාලා තිබුණා. ඉතින් මේ නිසා අපේ මිනිස්සු ගොඩක් අපහසුතාවෙන් තමයි තමන්ගේ ජීවිතේ වැඩ කටයුතු ටික සිද්ධ කරගෙන ගියේ. ඉතින් ඇත්තටම ඒ නිසා මමත් ඔගොල්ලෝ වගේම සාමාන්‍ය පවුලක සාමාන්‍ය මධ්‍යම පාන්තික පවුලක ගෑනු ළමයෙක්. ඉතින් හැමෝම විඳින ඒ දුක් ගැහැට මට දැක ගන්න ලැබෙනවා සමාජයේ ජීවත් වෙනකොට. ඉතින් එතකොට මේ විදිහේ ප්‍රශ්න ගැටලු වලින් මිනිස්සු මිරිකිලා ඉන්න මොහොතක මට ඇත්තෙන්ම වීඩියෝ කරලා ඔයගලන්ට රිවිව් වීඩියෝ හරි වෙන වෙන කන්සෙප්ට්ස් වල වීඩියෝ හරි කරලා ඔයගලන්ට වීඩියෝ කරන්න තරම් මට හිතක් තිබුණේ නැහැ. මොකද මමත් ඔගොල්ලෝ වගේම සාමාන්‍ය මිනිස්සෙක්. ඉතින් ඒ නිසා මම හිතුවා ටික කාලයකට මගේ වීඩියෝස් කරන්නේ නැහැ කියලා. නමුත් මම කියන්නේ තාමත් 100% යථා තත්වයට මේ සියල්ලපත් වෙලා තියෙනවා කියලා. නමුත් මට ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන මේ YouTube කියන platform එකේ මම ටික කාලයකට වීඩියෝ කරන්න නැතුව හිටියත් දැන් මම හිතුවා නෑ මම කවදා හරි මේ ප්‍රශ්න හැමදාම තියෙන්නේ නැනේ සියල්ලම වෙනස් වෙනසෙලයි සියල්ලම අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඉතින් එතකොට ඒ අපි දෙගොල්ලෝ අතර තියෙන කනෙක්ෂන් එක දිගටම තියාගන්නට නම් මම අනිවාර්යයෙන්ම මේ platform එකේ රැඳිලා ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා මම හිතුවා ඔයගලන්ට මේ විදිහට ඒ හැම දෙයක් ගැනම කියලා වීඩියෝ එකක් අරන් ඇවිල්ලා මගේ වීඩියෝ කැටගරි එකේ වැඩ කටයුතු ටික ඉස්සරහට කරගෙන යනවා. මගේ සමහර concepts ඔයගලන්ට වෙනස් වේවි. වෙනදා දකින්න දේවල් වලට අමතරව අලුත් දේවල් එකතු වෙලා තියෙවි අනාගතේ මගේ concepts වලට. ඉතින් මම හිතනවා ඒවටත් ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. ඇත්තටම YouTube කියලා කියන්නේ මගේ වෘත්තිය නෙමෙයි. ඉතින් ඒ නිසා වීඩියෝස් ටික කාලයකට පබ්ලිෂ් කරේ නැහැ කියන මට ලොකු ගැටලුවක් වෙලා නැහැ. ඉතින් නමුත් මම හැමදාමත් ඔයගොල්ලොත් එක්ක කනෙක්ට් වෙලා හිටියා. ඉතින් ඔයගොල්ලෝ අහන ප්‍රශ්න ගැටලු වලට හැමදාමත් උත්තර දුන්නා. ඉතින් අනිවාර්යෙන්ම මගෙන් කමෙන්ට් කරලා ප්‍රශ්න අහපු හැමෝටම මම අනිවාර්යෙන් උත්තර දෙනවා. ඉතින් ඒක මම YouTube එකේ වීඩියෝස් අප්ලෝඩ් කරේ නැහැ කියලා මම උත්තර නොදීඳලා නැහැ. මම හැමෝටම උත්තර දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් එක්ක කනෙක්ෂන් එක නැති වෙලා නැහැ. වීඩියෝස් අප්ලෝඩ් කරපු නැති එක තමයි උනේ. ඉතින් කොහොම නමුත් ඒක මට ලොකු ගැටලුවක් වුණේ නැහැ. මම මගේ වෘත්තිය නොවන නිසා මේක. නමුත් මම කියන්නේ හැමෝටම එහෙම වීඩියෝස් අප්ලෝඩ් නොකර ඉන්න කියලා. මොකද හැමෝටම තමන්ගේ වෘත්තිය පවත්වාගෙන යන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසා කොහොම නමුත් ඉතින් මේ විදිහට ඔයගලන්ට අරන් එන්න හිතුවා වීඩියෝ එකක්. ඇයි මම වීඩියෝස් කරේ නැත්තේ කියලා ඔයගලන්ව දැනුවත් කරන්න. මොකද මාව දන්න අඳුරන අය, මාව හම්බ වෙලා කතා කරන අය සහ මට මෙසේජ් කරලා අහලා තිබුණා සහ කමෙන්ට් කරලා සමහර වීඩියෝස් වලට අහලා තිබුණා ඇයි වීඩියෝස් දාන්න නැත්තේ කියලා. ඉතින් ඒ නිසා මම හිතුවා මේ විදිහේ වීඩියෝ එකක් ඔයගලන්ට අරන් ඇවිල්ලා මේක පොඩ්ඩක් ඔයගලන්ට කියලාම වීඩියෝස් කරන්න පටන් ගන්නවා කියලා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් පස්සේ මම සුපුරුදු විදිහට මගේ YouTube එකේ වැඩ කටයුතු සිදු කරගෙන යනවා. ඉතින් ඔයගොල්ලෝ හැමදාම මම වීඩියෝ කළේ නැහැ කියලා මාව අතහැරලා තිබුණේ නැහැ. හැමදාම ඔයගොල්ලන්ගේ ආදරේ මාත් එක්ක බෙදා හදාගත්තා. හැමදාම මගේ වීඩියෝස් බැලුවා. ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ගැටලු කමෙන්ට් කරා. ඉතින් අනිවාර්යයෙන්ම ඉස්සරහටත් ඒ විදිහටම ඔයගොල්ලෝ මාත් එක්ක ඉඳී කියලා මම විශ්වාස කරනවා. ඉතින් හැමෝටම ගොඩක් ආදරෙයි. ඉස්සරහටත් වෙනද වගේ ආදරෙන් මාත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරන ගමන් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.